ස්ට්‍රෝබෙරිනා, මම ඔයාට කොච්චර ආදරේද කියලා ඔයා දන්නව නේද? මම හැමදාම ඔයාව සතුටින් තියනවා. මම දන්නවා මගේ රත්තරන්. මමත් ඔයාට එච්චරටම ආදරේ. තව කොච්චර කල් ඔයා අර ඇපල් එක්ක රඟපාන්නද? මම දන්නවා ඔයාගේ හිත තියෙන්නේ මා ළඟ කියලා. මට තව ටිකක් කල් දෙන්න. මට බයයි පයිනැපල්. ඇපල් දැනගත්තොත් එයා ගොඩක් දුක් වෙයි. ඒත් මට ඔයාව අමතක කරන්න බැහැ. බය වෙන්න එපා. ඔයා අයිති මට විතරයි. එයාට ඕන දෙයක් වෙන්න ඇරලා මාව බදා ගන්න. මාව බදා ගන්න. මේක වෙන්න බැහැ. ස්ට්‍රෝබෙරිනා. මොකක්ද මේ? මගේ ඇස් දෙකට මම මේ දකින්නේ මොනවද? ඇපල්. මට සමා වෙන්න. මට මේක පැහැදිලි කරන්න පුළුවන්. තවත් පැහැදිලි කරන්න දෙයක් නැහැ ඇපල්. දැක්කනේ? දැන් එයා මගේ. ඔයාට තියෙන්නේ බලාගෙන ඉන්න විතරයි. මම ඔයාට මුළු පණින්ම ආදරය කළා ස්ට්‍රෝබෙරිනා. ඒත් ඔයා මාව රවට්ටලා මගේ මුළු ලෝකෙම විනාශ කළා.